මල් පෝච්චි පොන්නයා. එහෙම මෙතන උකන්න බෑ. ඒ ඒ චම්මට. ඒ. ඔය නීතිවත් දෙන කැරි පොණ්ඩ පොල් පොන්නයා කුංජනාද කළා කියලා ඇත්තු ගැබ්බර වෙන්නේ. ඒ වගේම තමා තෝ රෙදි කැලි දෙක තුනක් අරන් ආවා කියලා බලකතු බඩුවක් ඉන්නේ. එහෙම බලකතු බඩුවක් ඉන්න ඕන නම් බල්ල දුන්නන් ලම් වරේ. එක දැන් මට පාගේ පාට කියලා දෙන්න උඹ නම් එපා. සැබෑම සන්ලයිට් පොන්නේ. ඔබ පතනා ලැම මගේ. මම උරනා පක නුඹේ. දම් රෙජිනට ඇත්තු කළලු. මේ අහපන් පිළිකා සෛල ලෙඩ පොන්නයා. උඹලා වගේ උන් තමයි අහිංසක කෙල්ලෝ රවට්ටගෙනත් හුකන්නේ. අනික මචං රංචු පිටේ හිකුවත් බෝර් හිල බෝර්මයි හුත්තෝ. එයාට ඒ පාද ගන්න යන්නේ. ග්‍රහ මන්දිරයේ ආනුභාවයෙන් දහ පඳුරක් බඩුව දිරි..